හෙලෝ ඔයාලා හැමෝම අපේ YouTube channel එකට ආදරයෙන් පිළිගන්නවා. ඉතින් වෙනද ගේන vlogs වලට වඩා මේ vlog එක හරිම වෙනස්. අපි ගොඩක් ඇවිත් ලංකාවේනේ. ලංකාවේ ලස්සන තැන්, ලංකාවේ කෑම වර්ග මේ දේවල් තමයි අපි vlog වලින් අරගෙන ආවේ. ඒ වුණාට අද ඉඳන් ඔන්න අපේ vlogs වෙනස් වෙනවා. ඔන්න අපිත් ඩුබායි එනවා. කිව්වොත් අපි එනවා කිව්වට මට මේ ගමන තනියම තමයි එන්න වෙන්නේ. දවස් ගානකට කලින් හස්බන්ඩ් ඩුබායි වලට ගියා. ඔන්න ඉතින් අද තමයි මම යන්නේ. යන්න කලින් ඉතින් පැකින් කරන වීඩියෝ ටිකකුත් ඔයාලට අරගෙන ආවා. අම්මයි නංගි එක්ක එකතු වෙලා තමයි මම පැකින් කරේ. හැබැයි ඉතින් ආසාවට හැම ඇඳුමක්ම ගත්තට අන්තිමට ඔක්කොම අරන් එන්න ඊට මදි වුණා. බැගේජ් පැකින් එක්ස්පීරියන්ස් එක ඔයාලත් එක්ක බෙදා ගන්නකොට අනිවාර්යෙන් මම කියන්න ඕන දෙයක් තමයි මම නම් ඩුබායි එනකොට අපි දෙන්නට අවශ්‍ය ගොඩක් දේවල් අරගෙන ආවා. ඒ කියන්නේ අපි දෙන්නට අවශ්‍ය වෙන බෙහෙත් වර්ග, එතකොට අපි දෙන්නට අත්‍යවශ්‍යම ඉලෙක්ට්‍රික් බඩු මේ වගේ දේවල් අරගෙන ආවා. මොකද අපිට ඒ දේවල් ආයෙත් අලුතෙන් ගන්න එක තේරුමක් නැහැ කියලා තමයි මගේ අදහස. ලංකාවේම තියලා ගියත් ආයෙව පාවිච්චි කරන්න වෙන කෙනෙක් නැති නිසා මම හිතුවා ඇඳුම් ටිකක් අඩු කරලා අපි දෙන්නට අත්‍යවශ්‍යම ඉලෙක්ට්‍රික් බඩු ටික අරන් යන්න. ඉතින් ඒව ඔක්කොම දානකොට ඇඳුම් ගොඩක් අයින් කරන්න වුණා. ඒ වගේම කෑම වර්ගත් ගොඩක් ගෙනාවා. පාරම අලුත් රටකට ගිහින් හැමදේම අලුතෙන් ගන්න බෑනේ. ඒ නිසා තමයි මම හිතුවේ මේ විදිහට කරනවා කියලා. ඔන්න දැන් ඉතින් අපි එයාපෝට් යනවා. මේ වෙලාවේ නම් හිත ගොඩක් කලබලයි. අම්මා තාත්තා පවුලේ අය දාලා යනවා කියන දුක නම් එදා තමයි හොඳටම දැනුනේ. මැරි කරලා ගියා වුණත් මම නිතරම ගෙදර ආව ගිය නිසා මට ඒ දුක දැනෙලා තිබුණේ නැහැ. අද තමයි ඒක හොඳටම දැනෙන්නේ. අම්මව අඬවන්න නැතුව තියාගන්න ගොඩාක් උත්සාහ කරපු දවසක් තමයි මේ. මේ වීඩියෝ එක ඔයාලට ගේන එඩිට් කරනකොට ඒ දවස මතක් වෙලා ඇස්වලට කඳුළු ආව වාර නම් අනන්තයි. අදටත් දවසෙන් බලාගෙන ඉන්නේ අම්මට කොයි වෙලේද කෝල් එකක් අරන් කතා කරන්න කියලා. ළඟ ඉන්නකොට අපිට ගොඩක් වෙලාවට අගේ දැනෙන්නේ නැති වුණාට මේ වගේ දවසට නම් ඒ දේ හොඳටම දැනෙනවා. ඔන්න ඔයත් ඩුබායි එන්න ඉන්න කෙනෙක් නම් විශේෂයෙන්ම මතක තියාගන්න ඔයාලා ෆොරින් එම්ප්ලොයිමන්ට් බියුරෝ එකෙන් ඔයා යන්නේ කොහෙද, කාලඟටද, මොන වීසා එකක් මතද ඔයා යන්නේ, ඒ වගේ ගොඩක් දේවල් චෙක් කරලා තමයි එයාලා යවන්නේ. විශේෂයෙන් ඔයා කාන්තාවක් නම් ඔයා හස්බන්ඩ් ළඟට නම් යන්නේ. විශේෂයෙන්ම ඔයාගේ මැරේජ් සර්ටිෆිකේට් එක, එතකොට හස්බන්ඩ්ගේ පාස්පෝර්ට් කොපි, හස්බන්ඩ්ගේ වීසා එක, ඒ වගේ දේවල් අනිවාර්යෙන් එයාලට පෙන්වන්න වෙනවා. ඒ නිසා ඒ දේවල් ලෑස්ති කරගෙන යන එක තමයි හොඳ. මැරේජ් සර්ටිෆිකේට් එක නම් ඔයාලා ළඟ තියෙන සිංහල එක අරන් ගිහින් බෑ. ඒක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්න ඕනේ. ඊට පස්සේ ඒක ඔයාලා ෆොරින් මිනිස්ට්‍රි එකට අරගෙන ගිහිල්ලා එතනින් ඇටෙස්ට් කරගන්න ඕනේ. මට මතක විදිහට ඒකට රුපියල් 2200ක වගේ මුදලක් ගියා. ඊට පස්සේ ඒ ඇටෙස්ට් කරපු සර්ටිෆිකේට් එක අරගෙන UAE එම්බසි එකට යන්න ඕනේ. එතනදිත් සර්ටිෆිකේට් එක ඇටෙස්ට් කරගන්න ඕනේ. එයාලා ඇටෙස්ට් කරා කියලා ස්ටිකර් එකක් අලවලා සීල් කරලා දෙනවා. මට මතක විදිහට එතනට නම් එක සර්ටිෆිකේට් එකට රුපියල් 16000ක් ඩිරාම් වලින් ඩිරාම් 150ක් යනවා. හැබැයි ඒක UAE ඩිරාම් වල දවසේ රේට් එක මත වෙනස් වෙන්න පුළුවන්. ඔයාලගේ මැරේජ් සර්ටිෆිකේට් එක ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරගන්න ඕන බලයලත් භාෂා පරිවර්තකයෙක්ගෙන්. ඩුබායි වලට විතරක්ම නෙමෙයි. බහරේන්, සිංගප්පූර් වගේ රටවලට යනකොටත් ෆොරින් එම්ප්ලොයිමන්ට් බියුරෝ එකෙන් දැන් චෙක් කරනවා. ඩක් අය විසිට් වීසා ගිහිල්ලා ජොබ්ස් හොයාගන්න බැරුව අතරමං වෙනවනේ. ඒක වළක්වන්න තමයි එයාලා මේ විදිහට චෙක් කරන්නේ. අපිත් ඉතින් අපිට පුළුවන් උපරිම සහයෝගය ඒකට ලබා දෙනවා නම් කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයා ලේඩි කෙනෙක් නම් අනිවාර්යෙන් ඔයා යන්නේ කාලඟටද කියන එක හරියට ඔප්පු කරන්න පුළුවන් සාධක අරගෙන යනවා නම් ඔයාට කිසිම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ.
හැබැයි කොහොම වුණත් ඔයා බය නැතුව එතනදී කතා කරන්න පුරුදු වෙලා යන්න ඕනේ. ඔයා එතනදී බය වුණා කියලා තේරුණොත් එයාලා ප්‍රශ්න කරන එක වැඩි කරනවා. මේ වෙලාවේ නම් දැනෙන හැඟීම හිතා ගන්නවත් බෑ. කවදාවත් දැනෙන්නේ නැති විදිය පුදුම දුකක් දැනෙන වෙලාවක්. මම යන්නේ රෑ නිසා ගොඩාක් ඉතින් ලස්සන දේවල් පේන්න නැහැ. චූටි ලයිට්ස් ගොඩක් විතරයි ඉතින් පේන්නේ. මටත් මේක අලුත්ම අත්දැකීමක්. ජීවිතේට තනියම කොහෙවත් ගිහින් නැති මට මේ විදිහට ෆ්ලයිට් එක තනියම යන්න ඕන එක ලොකු එක්ස්පීරියන්ස් එකක් වුණා. මම ෆ්ලයි කරන්නේ fitsair airline වල. එයාලගේ සර්විස් එක ගැනත් කියන්න ඕනේ. ඇත්තටම අපි කාට වුණත් යන්න පුළුවන් හොඳ බජට් එයාලයින් එකක්. ඒ වගේම එයාලා සර්විස් එකත් හොඳටම හොඳයි. කොහොම වුණත් ඔයා ඩුබායි වලට එන කෙනෙක් නම් අඩුම තරමේ ෆ්ලයිට් එක තියෙන වෙලාවට වඩා පැය 5කටවත් කලින් එයාපෝට් එක ඇතුළට එන්න. මොකද මේ ප්‍රොසෙස් එක වෙන නිසා ගොඩාක් ලොකු පොලිමක ඔයාට ඉන්න වෙනවා. එතකොට ඉතින් සමහර වෙලාවට ඔයාට ඩිලේ වෙන්නත් පුළුවන්. ඒ නිසා පුළුවන් තරම් වෙලාව තියලා මෙතනට එන එකකින් ඔයාගේ වැඩ ඔක්කොම පහසු වෙනවා. එයා ජොබ් එකකට ඩුබායි යන කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඔයාගේ ඔක්කොම සර්ටිෆිකේට්ස් ටික ඇටෙස්ට් කරගෙන යන්න. ෆොරන් මිනිස්ට්‍රි එකකිනුත් ඇටෙස්ට් කරලා UAE එම්බසි එකකිනුත් ඇටෙස්ට් කරගන්න. ඒ වගේම ඔයාගේ ඔෆර් ලෙටර් එක ඔයාට එයාපෝට් එකේදී ෆොරන් එම්ප්ලොයිමන්ට් බියුරෝ එකට පෙන්නන්න වෙනවා. ඔයා යන්නේ මේ රැකියාව සඳහාම තමයි කියන එක එයාලට තහවුරු කරලා තමයි එයාලා ඔයාට ඇතුළට යන්න දෙන්නේ. ඔයාගේ සිංහලෙන් තියෙන සර්ටිෆිකේට්ස් තියෙනවා නම් ඒව ඔක්කොම ඉංග්‍රීසි වලට ට්‍රාන්ස්ලේට් කරන් එන්න අමතක කරන්න එපා. මං යන දවසෙත් එයාපෝට් එක පිටෙන්නම වගේ සෙනග හිටියා. ඒ නිසා තමයි මං ඔයාටත් කිව්වේ කල් වෙලා තියලා ඇතුළට යන්න කියලා. ඔන්න දැන් ඉතින් මම ඩිනර් ගන්න තමයි හදන්නේ. මං ඉන්න තැන වෙනකොට වෙජිටේරියන් කෑම විතරයි ඉතුරු වෙලා තිබුණේ. ඒ නිසා මට ලැබුණේ වෙජිටේරියන් සෑන්ඩ්විච් එකකුයි කේක් එකකුයි. ඒ වගේම මිල්ක් කොෆි. ඔයා කැමති ඩ්‍රින්ක් එක ඔයාට තෝරගන්න පුළුවන්. ටී, කොෆි, මිල්ක් කොෆි, ඔරෙන්ජ් ජූස් මේ වගේ ඩ්‍රින්ක්ස් වලින් ඔයා කැමති ඩ්‍රින්ක් එක ඔයාට තෝරන්න පුළුවන්. ඔන්න දැන් මට ඩුබායි සිටි ලයිට්ස් පේනවා. අම්මෝ පැය 4ක් ගෙවා ගන්න මේ තරම්ම අමාරුනේ මගේ ජීවිතේ පළවෙනි වතාවට. මං හිතන්නේ මගේ ජීවිතේ දිගම පැය ගන්න තමයි ඒ කියලා. ඒ තරමට මේ පැය 4 මට දිගයි.
දැන් ඉතින් ෆ්ලයිට් එකෙන් බහලා බස් එකට නගිනවා. බස් එකේ තමයි ඩුබායි එයාපෝට් එක ඇතුළට එක්කගෙන යන්නේ. ඩුබායි එයාපෝට් එකේ ඉඳන් කිසිම බයක් වෙන්න ඕනේ නැහැ. ඔයා තනියම එන ලේඩි කෙනෙක් වුණත් ඔයාට කිසිම බයක් නැතුව ඔයාගේ වැඩ ටික හරිම පිළිවෙලට කරගන්න පුළුවන්. ඔන්න දැන් මගේ වැඩ ඔක්කොම ක්ලියර් කරගෙන බෑගේජ් බෙල්ට් එක ළඟට ආවා. බෑගේජ් එක එනකන් තමයි දැන් බලාගෙන ඉන්නේ. දැන් මම යනවා මගේ හස්බන්ඩ් ළඟ. මේ වෙනකොට එයා ගොඩාක් ආසාවෙන් බලාගෙන ඉන්නවා කියලා මම දන්නවා. අම්මලාටත් මම පරිස්සමට ආවා කියන කෝල් එක දීලම හස්බන්ඩ් ළඟට යන ගමන් තමයි දැන් ඉන්නේ. ඔය ඉන්නේ මං එනකම් බලාගෙන. කිව්වොත් මන් නොහිතපු විදිහේ සර්ප්‍රයිස් එකක් එයා ලෑස්ති කරලා තිබුණා. දවස් ගානකට පස්සේ එයාව දකිනකොට හිතට දැනෙන සතුට නම් කියා ගන්න බෑ. ඒ වුණාට අම්මා තාත්තා නංගි ළඟ නැහැ කියලා දැනෙන පාළුවත් ගොඩාක් තදටම දැනෙනවා. මගේ හස්බන්ඩ් කොහොමත් සර්ප්‍රයිස් වලට හරිම එක්ස්පර්ට්. ඉතින් එයාගේ ලස්සන සර්ප්‍රයිස් එක මම හොඳට එන්ජොයි කරා. මං එනකන් එයා කොච්චර ආසාවෙන් බලාගෙන ඉන්නවද කියලා හිතන්නේ මට එයා ඒ ලෑස්ති කරලා තිබුණ දේවල් එක්ක. මමත් ඉතින් එයාව බලන්න හිටියේ හරිම නොවිසිල්ලෙන්. කොහොමවත් ඉතින් අදින් පස්සේ ඩුබායි වල අලුත් ලයිෆ් එකක් තමයි අපි දෙන්නගේ තියෙන්නේ. හරිම ආදරෙන් සාර්ථකව ජීවිතේට මුහුණ දෙන්න අපි දෙන්න ලෑස්ති වෙලා ඉන්නවා. ඔන්න ඔයාලටත් ඉස්සරහට ඩුබායි වල ලස්සන වීඩියෝස් ගොඩාක් අරගෙන එන්න. එහෙනම් නැවත හමු වෙනතුරු ඔයාලා හැමෝටම තෙරුවන් සරණයි. පරිස්සමින් ඉන්න.